අපි අද බලමු if command එකේ nested if command එක කොහොමද දෙන්නේ කියන එක. මේකට මම උදාහරණයක් ගන්නවා exam එකකදී ලබාගත් ලකුණු වල grade එක හොයන එක. මොකද grade එක හොයන එක ඇත්තෙන්ම එකේ criterias කීපයක් තියෙනවා. ඒතර මේකෙදී මම ගන්නවා 75ට වඩා වැඩි හෝ සමාන නම් A පාස් එකක් ලැබෙන්නත් 75යි 65යි අතර, ඒ කියන්නේ 65ට වැඩි 74 දක්වා B පාස් එකක් එන්නත්, ඒ වගේම 55ට වැඩි, 55ට වැඩි හෝ සමාන 64 දක්වා C පාස් එකක් එන්නත්, 45 හෝ ඊට වැඩි 54 දක්වා S පාස් එකක් එන්නත්, 44 ඉඳලා බිංදුව දක්වා F එන්නත්. ඒතර ඒ වගේ දෙයක් වුණොත් එහෙම අපි දැන් කලින් වීඩියෝ එකේදී බැලුවා if එක කොහොමද වැඩ කරන්නේ කියන එක. එතකොට if එක වැඩ කරේ අපි මෙන්න මෙතන තර්කානුකූල ප්‍රකාශනයක්. මම පොඩ්ඩක් මෙතන පෙන් එක ගන්නවා වලට. මෙන්න මෙතනට අපි මෙන්න මේක තර්කානුකූල ප්‍රකාශනයක්. මෙන්න මම මෙතන ලිව්වා වැඩි මාගේ ගත්තා. අපි කියන B4 වල තමයි මාක්ස් තියෙන්නේ, B5 වල තමයි මාක්ස් තියෙන්නේ කියලා. ඒතර B5 වල අගය 75ට වැඩි හෝ සමාන නම් B5 greater than or equal 75 නම් ඒ කියන්නේ කිසිම තර්කයක් නැහැ 75 76 77 100 දක්වා ඒගොල්ලන්ට ඔක්කොට ඒ පාස් එකක්. අපි දන්නවා එතකොට මෙන්න මෙතන ලියන ලොජික් එක true නම් අපි මෙන්න මෙතන ලියන්නේ. එතකොට මේ මෙන්න මේ semicolon මෙන්න මේ කමා එකයි මේකයි අතර double quotation ඇතුලේ ඒ පාස්. ඒතර මේ ලොජික් එක true නම් හරි මේක true නම් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ ඒ පාස් එකක්. හැබැයි මේක false වුණොත් මෙතනට එන්නේ. මේක false නම් මෙන්න මෙතන ලොජික් එක false වුණොත් මෙතනට එන්නේ. හරි. දැන් මෙතනට එන්නේ මේ ලොජික් එක false වුණොත්. ඒ කියන්නේ false වෙන්නේ B5 වලගේ 74 ඉඳලා බිංදුව දක්වා අතර. කට්ටියට false වෙනවා. අපි හිතමු 70 අරන් තිබ්බා කියලා එහෙනම් false වෙනවා. නැත්තම් 50 අරන් තිබ්බා නම් false වෙනවා. 10 අරන් තිබ්බා නම් false වෙනවා. එහෙම වුණොත් එයා මෙන්න මෙතනට එන්නේ. හැබැයි මෙතනට ආවට පස්සේ අපිට කියන්න බෑ B කියලා. එහෙනම් මෙතනට එන කට්ටියගෙන්, ඒ කියන්නේ බිංදුවේ ඉඳලා 74 දක්වා මෙතනට එන කට්ටියගෙන් චෙක් කරන්න ඕනේ 65ට වඩා වැඩි කට්ටිය ඉන්නවාද කියලා. එහෙනම් මෙන්න මේ සීමාවට තවත් if එකක් රිංගවන්න ඕනේ. ඒකට සමාන කිරීම දාන්නේ අපි. සමාන කිරීම දාන්නේ පටන් ගන්න විතරයි. එතන මම මෙතන එන ගන්න B5 එක මෙතන අනිවාර්යයෙන්ම ඉන්නේ බිංදුව 74 දක්වා කට්ටියනේ. ඒගොල්ලන්ගෙන් බලනවා 65ට වඩා කට්ටිය ඉන්නවද කියලා. එහෙම වුණොත් ඒගොල්ලෝ ඒක true වුණොත් එහෙනම් අපි අනිවාර්යයෙන්ම මේක true වුණොත් B පාස් එක. ඒක false වුණොත් අපිට තීරණයක් ගන්න බෑ. මෙතනට false කට්ටිය එන්නේ. එතන මෙන්න මේ ලොජික් එක false වුණාම මෙතන අපි ලියන්න ඕනේ. මේක false වුණාම මෙතන තීරණයක් ගන්න බෑ. එහෙනම් මෙතන ඉන්නේ බිංදුවේ ඉඳලා 64 දක්වා කට්ටිය. අපි මෙන්න මේ පාර්ට් එක රතු පාට එක මෙන්න මේක ඇතුලේ මෙන්න මෙතන ලියවෙන්න ඕනේ. මෙන්න මෙතනට ලියවෙන්න ඕනේ. හරි. එතකොට ඒක ලියවෙද්දී ඒක false වුණාම මෙන්න මෙතන එන කට්ටිය, ඒ කියන්නේ B නැති වෙන්නේ බිංදුවේ ඉඳලා 64 කට්ටිය. එහෙනම් අපිට කියන්න බෑ Cද Fද Sද කියලා. එහෙනම් අපි ආපහු මෙන්න මෙතනට if එකක් මෙන්න මෙතන රිංගවනවා. එතකොට අපි දන්නවා මෙතන අපි මෙතන check කරනවා if B5 කියන එක greater than or equal 55. එහෙම වුණොත් මෙතනට එන ගොඩෙන් එහෙම වුණොත් එනම් C පාස් එකක්. එහෙම නොවුනොත් මෙතනට එන්නේ. මේක true වුණොත් C පාස් එකක්, false වුණොත් මෙතනට. හැබැයි දැන් මෙතන ඉන්නේ බිංදුවේ ඉඳලා 54 දක්වා කට්ටිය. ඒගොල්ලන්ගෙන් check කරනවා 45ට වඩා වැඩිපුර ඉන්නවද කියලා. එහෙම වුණොත් එයාට S එකක් දෙනවා. ඒක true වුණොත් හැබැයි එහෙම false වුණොත් එයා මෙතනට එනවා. එතන මෙතන ඉන්නේ බිංදුවේ ඉඳලා 47. එහෙනම් ආපහු check කරන්න දෙයක් නැහැ. ඒගොල්ලෝ අනිවාර්යෙන් fail 44 දක්වා එනනම් අපි F එකක් දානවා. එහෙනම් මේ නිල් පාට කොටස මෙන්න මෙතනට එන්න ඕනේ. කොළ පාට කොටස මෙතනට එන්න ඕනේ. එතකොට මේ මුළු set එකම මෙතනට එන්න ඕනේ. ඔන්න ඔය විදිහට තමයි අපිට nested if එක ලියන්නේ. හරි මේක හොඳට practice කරගත්තොත් ඔයගලන්ට ඕනම logic එකක් හදාගන්න පුළුවන්. right. අපි බලමු Excel වලට ගිහිලා මේක අපි කොහොමද
පාවිච්චි කරගන්න කියන එක මම ඉස්සෙල්ලා Excel ගන්නම්. right. අපි Excel මම open කරගත්තා. මම මෙතන පොඩ්ඩක් screen එක ලොකුවට දාගන්නම් ඔයගලන්ට පේන්න ඕනේ හින්දා. right. අපි හිතමු මෙතන මම B3 B2 වලට මෙතන ගන්නම්. අපි හිතමු මෙතන තියෙනවා marks. B2 කොලම් එකේ marks තියෙනවා. අපි හිතමු මේක එකගෙන් තියෙනවා. හරි. අපි හිතමු ඔය වගේ marks තියෙනවා. දැන් මට if ප්‍රකාශන එළිය වෙන්න ඕනේ මෙතනට. එතෙන්ට අපි ලියනවා නම් මම සමානයි if කියලා දානවා. ඉතින් if කියලා දැම්මා. එතකොට අපි දැන් මෙතන ඉන්නේ මගේ පළවෙනි data එක තියෙන්නේ marks තියෙන්නේ B3 වල. එතන මම ගන්නවා මෙතනදී B3 greater than or equal 75. පළවෙනි logic එක. ඒක true වුණොත් කිසිම ප්‍රශ්නයක් නැහැ A pass එකක්. double quote එකක් ලියන්න ඕනේ. හැබැයි false වුණොත් අර මං ඉස්සලා ලියුවා වගේ දැන් මෙතන වරහණක් එන්න ඕනේ මෙන්න මේ වරහණක් එන්න ඕනේ. හැබැයි මම වරහණ දානවා අන්තිමටම මෙතන ඊළඟ if එක ලියනවා if. එතකොට අපි මෙතනට එනවා. එහෙනම් මම මෙතනදී බලනවා මෙයා විශාලයි සමානයි ඊළඟ ස්ටෙප් එක 65. එහෙම වුණොත් අපිට B පාස් එකක් එන්න ඕනේ. හැබැයි අපි මෙතන මම වරහණ දාන්නේ වරහණ දෙකක් මෙතනට එන්න ඕන. අනිකත් මම ලියනවා if අපි මේක ගන්නවා මෙතනදී greater than or equals ඊළඟ ස්ටෙප් 55. එහෙම වුණොත් C ආපහු මෙතන ආපහු if ගන්නවා මේක greater than or equals 45. හැබැයි ඒක වුණොත් අපිට S එහෙම නැත්නම් F. දැන් අපි ඉවරයි. හැබැයි දැන් මම මෙතන වරහන් කීයක් ඇරියද? පළවෙනි වරහන ක්ලෝස් කරන්න ඕනේ, දෙවෙනි වරහන ක්ලෝස් කරන්න ඕනේ, තුන්වෙනි වරහන ක්ලෝස් කරන්න ඕනේ, හතරවෙනි වරහන ක්ලෝස් කරන්න ඕනේ. ඒ කියන්නේ මෙතනදී වරහන් හතරක් අපිට ක්ලෝස් වෙන්න තියෙනවා. 1 2 3 4. ඔන්න ඔය ටික. හරි. දාලා අපි එන්ඩ් කරපුවාම අපිට උත්තරේ එනවා S කියලා. අපිට ඕන මේක චෙක් කරගන්න පුළුවන්. මම මෙතනට වෙනාගයක් දුන්නොත් අර කෙලින්ම A වෙනවනේ. ඒතර මෙතනට අපි දුන්නොත් එහෙම 64 වගේ දුන්නොත් එහෙම C වෙනවා. 65 දුන්නොත් B වෙනවා. අපිට ඒ වගේ චෙක් කරගන්න පුළුවන්. චෙක් කළේ වෙලාව මෙන්න මෙතනින් ඩ්‍රැග් කරනවා පල්ලයට. ඔන්න ඕකට අපි පාවිච්චි කරනවා nested if කියන එක. හරි. මේකත් ගොඩක් ඉන්ටරෙස්ට්. ඔයගොල්ලෝ කරලා බලන්න මෙන්න මේ වගේ nested if එකක් පාවිච්චි කරලා මේ Excel ගැටලුවක් විසඳන්න පුළුවන්ද කියන එක. මම දිගටම ඉස්සරහට යන වීඩියෝස් වලදී if command එක ටිකක් සංකීර්ණ හින්දා විවිධ ආකාර if වලින් එන ප්‍රශ්න මම කතා කරනවා. right අපි ඊළඟ දවසේදී හම්බ වෙමු.